Hey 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 boys, අලුතෙන් ගේම් එකක් ගෙනාවා. මේ ඒක තාම ඒ කියන්නේ ඩෙමෝ වර්ෂන් එක රිලීස් කරලා නැති එක. මයිටි රැකූන් කියන ඒ YouTube channel එකේ කෙනා තමයි හදලා තියෙන්නේ. මේක සුපර් හීරෝ සිමියුලේටර් කියලා එකක්. ආතල් කියලා හිතනවා මං මේ ළඟදි දැම්මේ ඒ සින්දු නියමයි. ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ ආ මේකේ මේ වැඩි කස්ටමයිසේෂන් නැද්ද කොහෙද? අපි මේක හීරෝට නම මොකක්ද දාන්නේ? හීරෝ ලෙස අපි ගහමු. අපේ හීරෝ තමයි මහින්ද මහත්තයා. මහින්ද මහත්තයා තමයි අපේ හීරෝ විදියට ගන්න ඉතින්. ආයේ ඉතින් මහින්ද මහත්තයා සුදු පාටට ඉන්නේ. දැක්කයි අපේ මහින්ද මහත්තයා. අපි මහින්ද මහත්තයා. මහින්ද මහත්තයා අම්මට. මාරු ඈ. උදේ නැගිටලා අපිට යන්න තියෙන ගුඩ් මෝර්නින් මහින්ද මහත්තයා. ගුඩ් මෝර්නින් මහින්ද මහත්තයා. අයියෝ. This is beginning of your journey as a hero. Okay. Whether you choose to rise with the city hope or මොකද්ද බං carve your own path. Oh, this power is in your hands. Your first task start your day. හරි, W යනවා. මේකෙන් මෙහෙම කරන්න තියෙන්නේ. Okay, begin. Okay. මේක කාටුන් ස්ටයිල් එකක් වගේ තියෙන නිකන් හදලා තියෙනවා මං හිතන්නේ. මේක කාටුන් වුණාට බලපන්කො පොළව. අම්මට සිරින පොළවක් බං. ඒ බලපන් මේ. මේ තියෙන්නේ අර හැමදාම හොයන මේ තියෙන්නේ මේ රෙදි කෑලි මේ. ඇඳ යට තියෙන රෙදි කෑලි ටික තමයි මේ තියෙන්නේ. මේ මූ මොනවා කරනවද දන්නේ මම සුපර් හීරෝ කෙනෙක් නේ ඉතින් දන්නේ නැද්ද? ටෙස්ටෝස්ටිරෝන් වැඩි මුගේ. මේ කවුද? Head over to your brother and talk it. මේ ඉන්නේ මගේ මල්ලි. හරි, ඌ මල්ලි මගේ. හලෝ මල්ලි. Good morning. Why are you in my අන්න ඒක නේ යකෝ. තෝ මොකද මගේ කාමරේ ඉන්නේ? Mom kick me out again. උඹ නම් මහා මේකෙක් බං. උඹ වැඩකට නැති ටයර් එකක් බං. වැඩක් නෑ පලයන් යන්න. මහින්ද මහත්තයා බය වෙන්න එපා. මං මහින්ද මහත්තයා හින්දා අපි පවුල පිටින් ගොඩ යන්න ඕනේ මහත්තයෝ. මං ඔයාත් එක්කම take a shower. You got thing to do today. Okay. හරි. අම්බෝ ගන්ධ සාරි බෑ. ඔය ගන්න වහපන් දොර. හා හා fresh පිට. Nice. Don't forget to use toilet. Okay, රෙන්න බරකුත් තියෙන චුට්ටක් ඒකත් බාලයන්. අම්මෝ. ඒ. අම්මා, හරි හරි. සේරම හරි, සේරම හරි. සියල්ල ඒ අම්මට මේ බලපන් මේ. දැක්කද? මාව පේනවා මේකෙනුත්. අර ඒකනුත් පේනවා මාව. ඒකෙන් පේනවා ඒ මාව ලැග් වෙවි පේන්නේ. එහෙ වෙනම ඩිමෙන්ෂන් එකක් මචං. ඒකයි ඒ ලැග් වෙවි පේන්නේ අර. ෆ්‍රේම් රේට් එක එහෙ යන්නේ පහට හයට වගේ. දැන් මොනවද තියෙන්නේ? Get some breakfast from fridge. අම්මට ෆ්‍රිජ් එකේ මොනවද තියෙන්නේ? මුකුත් නෑනේ බං. බ්‍රෙක්ෆාස්ට් එකට එග් ටිකක්ද කන්නේ? හරි. එහෙනම් අම්මට බදින්නෙත් නෑ එහෙමම කාලා දාන්න. හොඳයි. හරිම සෝක්. හරිම සෝක්. හරිම සෝක්. All right, time to suit up. Okay. යව් මහින්ද මහත්තයා ඇඳ ගන්නයි යන්නේ. අම්මට මේ තියෙන්නේ. outfits ද? නෑ, outfit නෙමෙයි. Suits. Batman වගේ. බැට්මැන් වගේ. පාට පාට තියෙනවා. අපි මහින්ද මහත්තයාගේ පාට ගන්න ඕනේ ඉතින් මහින්ද මහත්තයා. මේ අර ඔමිනිවර්ස් වගේ. ඔමිනි මෑන්. ඔමිනි මෑන් නේද? ඌ වගේ. මේකේ අපි මහින්ද මහත්තයාගේ පාට මොකද්ද බං? මහින්ද මහත්තයා සුදු පාටනේ, සුදු පාටයි රතු පාටයි යන්නේ. අපි මේ පාට ගමු. කේප් එක. ඒකත් දාත හැකි මේ කේප් එකකුත් තියෙනවා. ඒක රතු පාට කරමු නේ. ඔව් නේ, රතු පාට කරන එක හොඳයි නේ. මං හිතන්නේ සුදු පාට දාමුද? සුදු දාමු. ඒක ගැලපෙනවා. මාස්ක් එකක් දාන්නත් එපා. මාස්ක් එක නම් රතු තමයි මහත්තයෝ. හරි. සූට් එක හරි. සූට් එක දාගෙන ඉන්නේ. බලහන් කොහමද ගැම්ම? ගැම්ම බලපන්.. අම්මට සිරි. ගැම්මක් තමයි මල්ලියේ. මං යනවා එහෙනම්. Let's talk before you head. දැන් මේ යකාට කතා කරපන්. තෝ වගේ මෝඩ මූසලෙක් යකෝ මෙතනට එලා කාලකණ්ණි එක්කගේ ෆෝන් එක ඔබ ඔබ ඉන්න බලපන් බලන. අම්මට සිරි මූ බල. ඔව් තොට ඔච්චර තමයි පුළුවන් ඉතින් තෝ ඕක කර කර හිටපන් ඉතින් මං යනවා එහෙනම් බයි. අපි යන්න ඕනේ එළියට. එළියට මෙහෙන් යන්නේ. එළියට ගිහිල්ලා අපි යන්. මොකද බං තාම ලෝඩ් වෙන්නේ මේක? මේ ලෝඩ් වෙනවා ලෝඩ් වෙනවා ඉවරයක් නෑ. මොනවා කළද? කෝ බං කවුරුත් නැද්ද? මේ ෆෑන් එකේ සද්ද එනවා දන්නේ නෑ නේ ඔයගොල්ලෝ. අණ්ඩ ඒ සිටි එකට ආවා. ඕ ෂිට් සින්දුවකුත් යනවා සුපිරි. ඕ මොනස remain safe keep to හා හා. පීස්ෆුල් විදියට හැසිරෙන්නත් පුළුවන් නැත්නම් මට හොරකම් කරන්න යන්න පුළුවන්. Jump, L shift, හරි dash. Okay, take off to F. Okay. Yeah. පලයන්. හුයි. Oh. මරු යකෝ. අඩෝ. අඩෝ අන්න ක්‍රයිම්. මගේ සිටි එකේ ක්‍රයිම්. අඩේ මේ සින්දු සුපිරි බං. ඒ ඒ ඒ. අඩෝ. ඒ ඒ තබ්ලා පාරකුත් යනවා. ඈ. නේ මෙතන මේ මොනවද වෙන්නේ? අඩෝ මගේ සිටි එකේ ක්‍රයිම් එහෙම. අඩෝ හරි ඔන්ඩ. ඔන්ඩ එහෙනම්. ඔන්ඩ. ඈ. අඩෝ මගේ මට ගහන්න වෙඩි වැදුන ඔන්ඩ ටට. ඔතෝකේ. හා හය හුයි හය හුය හය හුයි හා හේ හේ. ආ ආ. දැන් හුయ్య හුయ్య. අම්මට හුඩු. තොත්තර. උඹට ඊට පස්සේ උඹ දැක්කද ඔයගොල්ලෝ ගියා. ඊ මිලි ඒ ලීත් එනවා. හෙ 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 හෙ. ඉඳ තොට. වී. අඩේ මගේ හෙල්ත් එකත් බහිනවා නේ බං. මං හින්දා මහත්තයා හෙල්ත් එක බහිනවා අවුලක් නෑ. අම්මට හුඩු සුපිරි ඈ. ඒ කො මොකද? අම්මට මෙතන ට්‍රැෆික් එකක්ද? ඉන්න මම මේ හදලා දෙන්නම්. හරි. දැන් හරිද? ෂිට්. යන්. හේ හේ. අපි යන් උඩටම. කොච්චරද යන්න පුළුවන්ද කියලාලු. යමන් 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 තව යන්න බැරිද? මෙච්චරද යන්න පුළුවන්? මෙච්චරයි වගේ යන්න පුළුවන් නේ. අම්මට හුඩු බං. ඒ එහෙන දුර යත හැකි. මේ තියෙන සිටි එක මේ තියෙන. අන්න අර ෆයර් ෆයර්. මං එනවා බය වෙන්න එපා. නංගිලා. මං එනවා නංගියේ. ඈ මොකද ඒ? E2 මොකද්ද එකක් කරන්න කියලා තියෙනවා. මොකද්ද දන්නේ නෑ. හරි E ඔබන්න. අම්මට ඊට පස්සේ ඔබාගෙන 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 ගැහුවා. නයිස්. ගැම්මක් තමයි යන්නේ. E E ඔබපන් ගහපන් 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 ගහපන්. ඒ මට හෙන පවර් තොගයක් තියෙනවා වගේ බං. මම සුපර්මෑනුයි සේරම එකතුවක්. සුපර්මෑන් මොකද්ද මේ මොන කොහොමද මේ ගෑදර් කරගන්නේ? එනර්ජි ගෑදරින් නුයි සුපර්මෑන් ඒ සේරම. ටැබ් එක ඕපන්. මේවත් තියෙනවා මේ. ලෙවල් 5 වලට ලෙවල් අම්මට. ලෙවල් කී වෙනකන් තියෙනවද දන්නේ නැහැ. ලෙවල් 100 වෙනකන් තියෙනවා. ඒලියන් සූට් එකක් ගත්ත හැකි. තාම මං හිතන්නේ මේව නෑ. ඒ කියන්නේ මේව තාම මේ වෙලාව නෑ. මොකද ඩෙමෝ එකනේ ගහන්නේ. ඩෙමෝ එක ගහන්නේ මේ තාම. ඩෙමෝ එකත් උනත් මං බලපන් සුපිරියක් තියෙන නේ බං. මේ බලහන් ඔය යන යාම. ඔය මං සුපර්මෑන් බං. මේ බලපන්. ගැම්මට. ඔව්. ඒ ඊ ඊ ඊ ඊ අර දැක්කද? අඩෝ මං වැදුනා. ඒ එතකොට වැදුනහම මෙතන මේකක් එනවද? ඔහොම හිටපන්. ඒ අඩෝ නෝ. අඩේ වැදුනාම මේ වෙනවා. අර ගියේ. කාටද උදව් අවශ්‍ය? කාටද උදව් අවශ්‍ය? මොකද්ද ඔයාට වෙන්න ඕනේ? අම්මට මුව රෙස්කියු කරගන්න ඕනේ. බය වෙන්න එපා මහත්තයෝ. හරි හරි බය වෙන්න එපා. නැගපන්. නගින්න මහත්තයෝ කරට. කොහෙට යන්න ඕනේ? උඹ බය වෙන්න එපා. මං උඹ බේර ගන්නවා බය වෙන්න එපා. අම්මට සිරි වුණා. උඹට මොකුත් වුන්නේ නෑනේ. කමක් නෑ උඹ බේර ගන්න 10ක් 15ක් මරන්න වුණා. ඒක අවශ්‍ය කමක් නෑ. ඒක 10ක් 15ක් විතර මැරුණා. එක්කෙනෙක්ව බේර ගන්න එක්කෙනාගේ ජීවිතේ හරි වටිනවනේ මචං. ඒකයි කියන්නේ. හරිද? අපි යන්. ගැම්මට. අන්න අන්න උඩ පාරක් උඩ පල්ලෑ හරි කමක් නෑ. අම්මට හුඩු වෙනවා තව ඩිංගි. බය වෙන්න එපා සුදු මහත්තයෝ මං ආව ඔන්න දැන් පය පල්ලෙහාට වයින්නවා. දැක්කනේ ගැම්මට කරණම ගහලා හරි හරි ගණන් ගන්න එපා එහෙම තමයි මේව දේවල් වෙනවා ඉතින්. උඹ බේරියන්කෝ. අන්න එහෙම තමයි දැක්කනේ. මේ එක එක වැටුණා. මෙයාට CPR එකක්වත් දෙන්න පුළුවන්ද මෙතන? කමක් නැද්ද? මේ යන්නද එහෙනම්? ඒ අම්මට සිරි. ඒ පයින්නත් පුළුවන් බං. ස්පේස් එක ඔබාගෙන හිටියා. ඒ මොකක් හරි වුණානේ බං. ඒක කොහොමද මං කරේ කියලා මට දන්නේ නෑ බං. කොහොම හරි කරා මං. මං කොහොම හරි ඒ කරා. හරිද? අන්න දැන් මොකක්ද එකක් වෙනවා. මොකද්ද? තව එකක් තියෙනවා. මේක විශාල කරදරයක් වෙන්න යන්නේ. අපොයි සමා වෙන්න. එනවා මං එනවා. මං එනවා. මං එනවා. එනවා. මං එනවා. ඔව් කොහෙද? ඔව් මේ කොහෙද මේද? කො පලයා පලයා ආ හරි. හරි හරි එහෙම තමයි. මැරෙනවා තමයි මිනිස්සු. එකෙක් දෙන්නෙක් බේරගන්න උටහා 10ක් 15ක් බරාගෙන යන්න වෙනවා. මොකද මේ බිල්ඩින් ගහලා නෑ. කො මේක උඩ. බය වෙන්න එපා මල්ලි. අම්මට ඒ පාර රතු පාට එකක් කියපන්. අඩේ මම ඔහොම ගැහුවා. යකෝ ඔහොම ගැහුවා මූ මැරෙන්නේ නැද්ද බං? ඔව් ඌට නම් කලන්තය වගේ ඈ අඬ දැක්කනේ ඌ මචං නිවන් ගත වුණා. කේස් එකක් නෑ. බේරගත්තනේ. අන්න ඒකේ වටින්නේ. මහින්ද මහත්තයාගේ හෙල්ත් එක නම් බැහැලා තියෙන්නේ. ඒත් කේස් එකක් නෑ. මේ ෆොටෝ මුඩ් එකක් නැද්ද ඔය මගේ? ආ නෑ ෆොටෝ එකක් ගහත හැකි. මං ස්ක්‍රීන් ෂොට් එකක් ගත්තේ නෑ මේ කියන්නේ මේකේ. අන්න අන්න මොකද්ද? අම්මට සිරි මිනිස්සු ගිලෙනවා යකෝ. යමන්. යමන් යමන් යමන්. අම්මට වතුරෙන් යන්න හදන්නේ. වතුරෙන් යන්න හදන්නේ. වතුරෙන් යන්න හදන්නේ. ඈ. නයිස්. කෝ ඔයා කවුද කවුද කවුද? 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 මේ නෑ මෙන්ස් ෆස්ට් මං කෙල්ලේ චුට්ටක් ඉන්න. මෙන්ස්ලා බෙස්ට්. මොකද ටයිටැනික් එක ගිලුනහම මෙලුම මේ අර කාලකන්ණිය කිව්වේ ගර්ල්ස් ෆස්ට් කියලා. ඌ ගර්ල්ස්ලා තිබ්බා. මං මෙන්ස්ලා බේරගන්නේ ඊට කලින් මේ ගේ නෙමෙයි. හරිද? මේවා ගේ ප්‍රශ්න නෙමෙයි මේවා. මේ උඹ බහැපන්. යම. මෙන්ස්ලා ෆස්ට්. ගර්ල්ස්ලා පස්සේ. අනිවාර්යයෙන්ම බොක්ක මං එනවා බොක්ක බය වෙන්න එපා පොත්. බොක්ක මං ඔයාව දාන බොක්ක බය වෙන්න එපා. ඔයා ලේසියෙන්ම මෙයා වෙනවා. කේෂන් නෑ. ඔන්න ඔයාවත් තිබ්බ හරි. බය වෙන්න එපා බොක්ක. කෝ අනිත් බොක්ක? අනිත් බොක්ක ඔයාවත් බේර ගන්නවා බොක්ක. එක කෙල්ලයි කොල්ල තුන් දෙනයි නේ සීන් එකේ ගිහින් තියෙන්නේ. මේ උඹලා තුන් දෙනා මොකද්ද කෙල්ල හින්දා නේ මේක අරක මේ වුනේ. මං දන්නවා බං උඹලා මට තේරෙනවා උඹලගේ දුක. කමක් නෑ ඒකවත් බේරගෙන එන්න බෑ දැන් ඉතින් ගිහින්. කෝ? ආ ඉඳා වරෙන් ඉතින්. ඔයාවත් මං බේර ගන්න චුට්ටයි එහෙට මෙහෙට ගිහිල්ලා. යන වත් ඒ ඒ ඒ ඒ. What the fuck? I am මං මොකක් හරි දැක්කා යනකොට අර අර ඒව බලන්න එපා. බ්ලර් කරන්න. පලයන් යන්න. ගියා. දැන් මොකද්ද කරන්න තියෙන්නේ? Open map M2 map your අම්මට. ඒ මෙන්න ගෙදර. ගෙදර යන්න ඕනේ දැන්. අම්මට හුඩු සමා වෙන්න යාගේ. චුට්ට බ්‍රේක් නෑ දන්න. අම්මට මම ගෙදර යන්න ඕනේ දැන්. දැන් ගෙදර ඔන්න මං ගෙදරට ආවා එහෙනම්. වැඩ කරා. හරි අමාරුයි. අම්මට සිරි ගෙදර ආවා අරන්න වරන් තිබ්බ හොඳටම. අයියෝ යූස් කරන්නේ නෑනේ. කේස් එක නෑ. තෝ ඉතින් මෙතනට මයි පාර ඌ එතන ඉඳගෙන ෆෝන් එක ඔබනවා. නේ මං දන්නේ නෑ මොකෙද්ද කියලා මට හිතා ගන්න බෑ. ලෙටර් කේම් හවුස් ලෙටර්. අන්න මේකක් ඇවිල්ලා ලෙටර් එකක් ඇවිල්ලා. මේ මොකද්ද? Dear Mahinda මහත්තයා. This is to inform you that a court order has been අම්මට the parent you pay full amount immediate to blah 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 අම්මට within 3 days from the date of this notice. If you do not action blah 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 blah. මචං තේරුම් ගනි මහින්ද මහත්තයා හොරකම් කරේ මේ නිසා තමයි. ඒයි අන් උඹ දැක්කද? Find a job. Pay the bill. හා අනේ තෝගේ ආච්චිගේ රෙද්ද තමයි ඉතින් කිව්වේ open phone and find a job. අඩේ අම්මට ඔව් ඔයගොල්ලන්ට කියන්න බැරි නෑ තව දෙයක්. මේකේ අපි ජීවත් වෙන්න ඕනේ, කන්න බොන්න ඕනේ, රෙන්න ඕනේ, සේරම කරන්න ඕනේ. මොකද මේ බිල් ගෙවන්නත් තියෙනවා. සුපර් හීරෝ කෙනෙක් විදිහට ජීවත් වුණාට වැඩක් නෑ. ඒවා ටික කරන්න එපා. ඇත්ත ජීවිතේ. ඒ විදිහ තමයි. දැන් අපිට ජොබ් එකක් හොයාගන්න වෙනවා. හරිද? මේ තියෙන ටැක්සි ඩ්‍රයිවර් ජොබ් එකක් තියෙන්නේ. දැන් අපි ඒක කරනවා. මොකද සල්ලි හොයන්න එපා. සල්ලි හොයන්න ටැක්සි ඩ්‍රයිවිං තමයි දැන් ඉතින්. හා. ඇත්ත වශයෙන්ම කිව්වොත් ඔව් ඇත්ත වශයෙන්ම කිව්වොත් අපිට යස් අම්මට හුඩු තියෙනවා. ඇත්තම කිව්වොත් මේ මොනවාද අපිට ජොබ් එකක් කරන්න ඕනේ. කලා බීලා ජීවත් වෙන්න. අපිට ජොබ් එකක් කරන්න වෙනවා. දැන් මම ටැක්සි ජොබ් එක තමයි තෝරගත්තේ. මොකද එච්චරයි තෝරගන්න පුළුවන් ඩෙමෝ එකේ. ඇත්තම කිව්වොත් මේ වාහනේ එලවිල්ල නම් හෙනම අමාරුයි. අයියෝ සමා වෙන්න අයියේ. අනේ අම්මා. අනේ අනේ ඉන්න Uber Eats. හා හා නැගපියකෝ මං යන්නම්. කොහෙටද යන්නේ යන්න? කොයි? අම්මට සිරි යමන් මල්ලි. යමන් පුතා. මේ වාහනේ එලවන්න නම් එන්නම කැත විදිහට කැපෙන්නේ. සි. ඔය නෑ නෑ ඉම්ප්‍රෙස් කරන්න හදන්නේ චුට්ටක් ඉන්නකෝ. තව ටිකයි මහත් නෝනේ. තව ටිකයි මෙතනින් දාලා. ඊ අම්මියෝ අයියෝ. ඊ 14. අනේ පලයන් බං ගෑණි යන්න මං මේ සුපර් හීරෝ කෙනෙක් නැතුව වාහනේ එලවන එකෙක් ඈ. උඹ මාර කතානේ කියන්නේ මේ කන්න බොන්න විනෝද වෙන්නට සල්ලි නැති හින්දා මෙච්චර දෙයක් කරන්නේ දැක්ක. ඩ්‍රයිවිං ලෙසන් කියන්නේ ඉතින් හරියට වාහනේ එලවන්න හදලා තිබ්බනම් එලවනවනේ නේද? මේක හදලත් නෑ. ඩෙමෝ එකක් නේ ගහන්නේ, ඒකයි ප්‍රශ්නේ. අම්මට්ටා සිරි. ඒ මෙහෙම යන්නත් පුළුවන්. උහු ඔයි කහු. ඔව්. බය වෙන්න එපා මං එනවා. ඊළඟ පැසෙන්ජර්. පැසෙන්ජර් හෝ. I am coming boy. හැතැම්ම 200ක් 300ක් විතර එහෙයින් දාලානේ බං. මේ අක්කු මේ මේවා Uber එක මේ ළඟ එකෙක් දාන්න නැත්නම් මේ මම යන්න ඕනේ එතනටම. ඉතින් එහෙන දුර මේ ටැක්සි තියෙනවා වෙනම. බය වෙන්න එපා, මං එනවා, මං එනවා, මං එනවා. මං ළඟ ඉන්නේ. මං ආවු. නගින්න අයියේ. ඕකේ, බය වෙන්න එපා, මම ඉන්නවා. ඔයා ටැක්සි මේක බලලා තියෙනවා නම් අන්න ඔක බඩු කෑල්ල තමයි මම මේකේ බඩු කෑල්ල තමයි මං. අම්මට හිරි වෙන දුරක් නේ බං. උඹ මේ ටැක්සි දාලා තියෙන්නේ මොනවද? තුම්පනේ යනවද? යම යම. ඒ අයින් යන් යකෝ. යකෝ ඒ මොකද්ද ඒ වුනේ? බය වෙන්න එපා. ඔව්. අයියේ බය වෙන්න එපා අයියේ. අයියේ අයියලා බය. අයියෝ මොනවද බං මේවා කැඩෙන්නේ නැත්තේ? බය වෙන්න එපා. බය වෙන්න එපා. බය බිය නොවන්න. බිය නොවන්න. මම දන්නවා. මම යනවා. අම්මට උඩු. මට යන්න පුළුවන්. මට යන්න පුළුවන්. මට යන්න පුළුවන්. අනේ අනේ. අනේ අනේ. අනේ අනේ. අනේ. අනේ අනේ. අනේ. අනේ මට යන්න දීපන්. ඒ කොහෙන්ද මේ දාන්නේ? අයියෝ. අයින් යන් යකෝ. අයින් යන්. අයින්ට යන්. අම්මට සිරි කරන්න. ඊ. Thank you. Thank you. අණ්ඩ වැඩ අන්න බලපන් පැසෙන්ජර්ස්ලා. මුන් තමයි සුපිරියුන් කියන්න බං. ඒ. මේ වාහනේ එලවන්න බෑ බං, මේ මගුල මේ කැපෙන්නේ ඔය බලපන්. කැත විදිහට කැපෙන්නේ. ඒ වෙනකොට මේ සිටි එකේ හැමතැනම එක වගේ. තව මේ බලපන් මේකත් එක වගේ තමයි. අහලා බං මං මට මෙතනින් දාලා මෙහෙට යන්න ඕනේ. මෙහෙ පාරවල් නැත්තේ ඇයි දන්නේ නෑ නේ බං. මම කොහෙද මේ පාදික වේදිකාවේ තමයි යන්නේ කරන්න දෙයක් නෑ ඉතින්. ටැක්සි සර්විස් නේ බං. නැත්තම් මගේ ගෙවිට අම්මට කොහොමද ඒක? ඒක කොහොමද? ඒක කොහොමද? අයින් යන්කෝ මොන පාරේ වැරදි පැත්තවල වාහන පැද පැද යනවා මු සත්තු වගේ මුක්කු අන්දන්න පාරවල්. අයින් යන්. මට්ට සිරි කරන්න. හරි හරි බය වෙන්න එපා. මං තව ටිකක් යන්න තියෙන්නේ. ඔව්, නෝ. සොරි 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 අයියේ. හදිස්සි ලෙඩෙක් අරන් යන ගමන් ඉන්නේ අයින් යන්. නංගි නගින්න. ලයිෆ් ස්ටෝරි. ලයිෆ් ස්ටෝරි කියනවා බං ඔය උඹට පෙන්නනවා මං ලයිෆ් ස්ටෝරි හිටපන්. ඔහොම හිටපන්. මං යනවා දැන් එතනට. අම්මට. ඔව් ඇයි උඹ මැරුන්නේ නෑනේ තාම ඉන්නවනේ. ඒ අයින් යා. ඒ, ඒ, අයින් යා. ඔක්කයි සාන්ත. බය වෙන්න එපා ගැම්මක් තමයි ආවා. කෝ යකෝ උඹගේ මූණ? අරකේ මූණ නෑනේ බං. ඒ තව එකක් හම්බුණා මන්ට. සල්ලි තමයි ඕනේ අපිට. සල්ලි වටින්නේ. අක්කොන. බය වෙන්න එපා. කෙලින් හිටියේ නෑ. කෙලින් හිටියේ නෑ මේ පාර. ආර් එකේ පුහම වෙන්නේ. බය වෙන්න එපා. තව එකක් තියෙනවා. තව මිෂන් එකක් තියෙනවා. බය වෙන්න එපා. යන්න තියෙන්නේ. ගැම්මට අම්මට කොහොමද ඒක ටෝකියෝ ඩ්‍රිෆ්ට් කැලේ බං? ඔව් ඊට පස්සේ වැරදුනා. ටෝකියෝ ඩ්‍රිෆ්ට් කැලේ. මේ මිනි මැප් එකකුත් තිබ්බනම් අපිට පට පට ගාලා එතෙන් හොයාගෙන යන්න පුළුවන්. අම්මට අම්මට මෙන්න මෙන්න ගැම්මට. අය කවුද බං ගහක් දැම්මේ මේක මැද්දේ? බය වෙන්න එපා. සුදු අයියේ මං එනවා. මෙතනින් හිමීට හරවලා මෙතනින් ගැම්මට හරවපන්. අන්න හරි. සුදු අයියේ එනවා. මං එනවා. ආව්. නැගපන්. මගේ නෙමෙයි වාහනේ. කාගේද දන්නේ නෑ. බය වෙන්න එපා මං කාට ගෙනියනවා ගාන්ට. ගාන්ට වෙලාවට ගෙනියනවා. මට පඩි චුට්ට වැඩිපුර ගාණක් දුන්නොත් එහෙම මං ඊටත් වඩා වේගෙන් ගෙනියනවා උඹ උඩින්. තේරුණේ? බය වෙන්න එපා. ඔහොම ඉන්න. තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා අපි හරවමු මෙතනින්. දැන් මෙතන තියෙනවා. දැක්කනේ ගැම්මට. දැක්ක ෂෝට් කට්. මචං ෂෝට් කට් කියන්නේ මේවා. දැක්කද? මට අහු කරන්න. Thank you. හේ හේ. ඒ සල්ලි එව්වා. Queue to go home press. යම ගෙදර යම. අනේ ඇති. මට ඇති. Happy customers. බලපන් happy customers හතරම. අම්මට මං 100ක් එව්වා. හේ හේ. 126ක් එවලා. ගැම්මක් තමයි.. හේ හේ ඒ මං 126ක් එව්වා. අර බලපන් මගේ සල්ලි ගාන 126. ඔයි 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 කම්මැලි තඩියා. කම්මැලි තඩියා. Now order some from your phone. We got nothing in the fridge and maybe buy some new clothes. යකෝ මම කරලා ඌට කන්න බොන්න ද අදින්න තොපේ. මොකද්ද කරන්න ඕනේ? නෑ, check your item. මේ මං ඉතින් මුකුත් ගත්තේ නෑනේ. හරිද? හරි. You are complete your tutorial. Now time to step out and make your mark. තේරුන්නේ නෑ. අප්පට මගේ මාස්ක් එක දාගෙන එන මං. තව ඩිංගෙන් මං බැට්මෑන් කියලා හොයාගන්න කට්ටියම. අයියෝ, dude, now it's time to step out and මොකද්ද? මං එළියට යන්න ඕන. ඕකේ, මං යන්න එළියට. Confirm. You have completed the demo. අප්පට ඉවරයි බං. ඒ මෙච්චරයි තියෙන්නේ. හරියට විනාඩි 26යි ගේම් එක ගහන්න යන්නේ. ඩීමෝ වර්ෂන් එක. ඔන්න ඕක තමයි ඉතින් ප්‍රශ්නේ. ඩෙමෝ වර්ෂන් එක මේ ඩෙමෝ වර්ෂන් එක ඔච්චර තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ගහලා බලත හැකි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ෆුල් ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා බලත හැකි. ඔයාලට ගත්ත Steam එකේ තියෙන Steam එකේ තියෙනවා. ඒක තමයි කියන්න තියෙන්නේ ඉතින්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ගිහින් බලන්න. එහෙනම් හරි අමිගෝස් කට්ටියටම. මේ සින්දුවත් අහලා යන්න.